안녕하세요 여러분, ආයුබෝවන් හැමෝටම. ඉතින් මේ වාක්‍ය ටිකක් කියනවා, ඒ ටික කියන එක අහලා බලන්න තේරුම් ගන්න පුළුවන් වෙයි. මෙන්න මේ වගේ යමක් කළ යුතු වෙනවා, යමක් කරන්න වෙනවා, ඒ වගේම කළ යුතු නිසා කියන වගේ අදහස්. උදාහරණයක් වශයෙන් පළවෙනි එක කයා දේයෝ. කයා දේයෝ කියන්නේ යන්න වෙනවා. කයා දේයෝ, නේල් කයා දේයෝ, හෙට යන්න වෙනවා. හෙට යන්න වෙන නිසා කියලා කියන්නේ නේල් කයා දේ නික්කා. නේල් කයා දේ නික්කා, හෙට යන්න වෙන නිසා. 밥 먹어야 돼요. 밥 먹어야 돼요, බත් කන්න වෙනවා. 밥 먹어야 돼요, බත් කන්න වෙනවා. බත් කන්න වෙන නිසා 밥 먹어야 되니까. 밥 먹어야 되니까, බත් කන්න වෙන නිසා. 보내야 돼요, යවන්න වෙනවා. 보내야 돼요, යවන්න වෙනවා. 보내야 되니까. 보내야 되니까. 보내야 되니까 කියන්නේ යවන්න වෙන නිසා. 일을 해야 돼요, අනිම 일해야 돼요, වැඩ කරන්න වෙනවා. 일해야 돼요, වැඩ කරන්න වෙනවා. වැඩ කළ යුතු 일해야 돼요, වැඩ කරන්න වෙන නිසා. 일해야 되니까. 일해야 되니까, වැඩ කරන්න වෙන නිසා. 출근해야 돼요, වැඩට යන්න වෙනවා. 출근해야 돼요, වැඩට යන්න වෙනවා. 출근해야 되니까, වැඩට යන්න වෙන නිසා. 출근해야 되니까, වැඩට යන්න වෙන නිසා. ඊළඟට 사야 돼요, මිලදී ගන්න වෙනවා. 사야 돼요, මිලදී ගන්න වෙන නිසා. 사야 되니까. 사야 되니까, මිලදී ගන්න වෙන නිසා. 사야 되니까. 공부해야 돼요. 공부해야 돼요, පාඩම් කරන්න වෙනවා, ඉගෙන ගන්න වෙනවා. 공부해야 돼요. 공부해야 되니까, පාඩම් වැඩ කරන්න වෙන නිසා. 공부해야 되니까. 청소해야 돼요. 청소해야 돼요, පිරිසිදු කරන්න වෙනවා. 청소해야 돼요, පිරිසිදු කරන්න වෙනවා. 청소해야 되니까, පිරිසිදු කරන්න වෙන නිසා. 만나야 돼요, හමු වෙන්න වෙනවා. 만나야 돼요, හමු වෙන්න වෙනවා. 만나야 되니까. 만나야 되니까, හමු වෙන්න වෙන නිසා. 만나야 되니까, හමු වෙන්න වෙන නිසා. 읽어야 돼요, කියවන්න වෙනවා. 읽어야 돼요, කියවන්න වෙනවා. 읽어야 되니까, කියවන්න වෙන නිසා. 읽어야 되니까, කියවන්න වෙන නිසා. 여기 앉아야 돼요. 여기 앉아야 돼요, මෙතන වාඩි වෙන්න වෙනවා. මෙතන වාඩි වෙන්න වෙන නිසා 여기 앉아야 되니까. 여기 앉아야 되니까, මෙතන වාඩි වෙන්න වෙන නිසා. ඉතින් මේකේ අහලා තේරුම් ගන්න ඉගෙන ගන්න හැමෝටම සුබ දවසක්. 감사합니다.